හදාගන්න red velvet cupcake එකක් හදාගන්න විදිහ තමයි මම ඔයාලා ගෙදරට අරන් එන්නේ. මේ cupcake එක හදාගන්න විදිහ පියවරෙන් පියවර මම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරනවා. හරිම රස soft cake එකක් තමයි අපි අද හදාගන්න යන්නේ. පුංචියාගේ lunch box එකට වගේම උපන්දින සාදයකදී ඔයාලට මේ විදිහට red velvet cupcake හදාගත්තම හරිම ලස්සනයි. ඉතින් දැන් අපි ගිහින් බලමු කොහොමද මේ red velvet cake හදාගන්නේ කියලා. Hi my friends, how are you? Today I am presenting to you very lovely red velvet cake. It's so fluffy and soft and so moisture. Easy to make and so yummy. Go and see how we make it and what do we need. අපි මුලින්ම බලමු මොනවාද red velvet cupcake හදාගන්න අපිට ඕන කරන අමුද්‍රව්‍ය කියලා. We need today 200 gram of all purpose flour. මම අද අරගෙන තියෙනවා පිටි ග්‍රෑම් 200ක්. ඒ වගේම කිරි මිලිලීටර් 100ක් මම අරගෙන තියෙනවා. 100 gram of milk, butter gram 190ක් අරගෙන තියෙනවා. 190 gram of butter. Make sure it's with room temperature. And 1 tablespoon of vinegar, 2 tablespoons of cocoa powder and quarter spoon of salt, some red coloring. මෙතන අපිට සීනි ග්‍රෑම් 200ක් ඕන කරනවා. We need 200 gram of caster sugar and we need 1 tablespoon of baking soda, 1 tablespoon of baking powder and 2 teaspoons of vanilla cream. Okay, now let's go our another step. ඊට අමතරව මම අද අරගෙන තියෙනවා මේ වගේ cupcake එකක් සහ මේ වගේ paper cupcake කීපයක්. අපි දැන් paper cupcake ටික එලා ගමු. cupcake මෙන්න මේ වගේ cupcake එකකට ඔක්කොම paper cupcake ටික ලස්සනට එලා ගන්න. ඒ වගේම මේ cupcake වල butter චුට්ටක් ගන්න මතක තියාගන්න. මෙන්න මේ වගේ butter චුට්ටක් ගන්න. පොඩ්ඩක් ගොඩක් නෙවෙයි. එතකොට අපිට cupcake එක පහසුවෙන් ගලව ගන්න පුළුවන් වෙනවා. Just spread a little butter bottom of the cupcake. cake එක හදන්න කලින් මුලින්ම අපි oven එක preheat කරගෙන ඉමු. මම අංශක 150 උෂ්ණත්වයට oven එක විනාඩි 10ක් preheat කරගන්නවා. මෙතන උෂ්ණත්වය චුට්ටක් වෙනස් වෙන්න පුළුවන් ඔයගොල්ලන්ගේ oven එකත් එක්ක. ඔයාලට 150 180ක් අතර උෂ්ණත්වයේ ඔයාලගේ oven එක preheat කරන්න. දැන් අපි කේක් එක හදන්න පටන් ගමු. මම අද බටර් මිල්ක් පාවිච්චි කරන්නේ නැහැ. ඒ වෙනුවට නැවුම් කිරි සහ විනාගිරි ටික එකතු කරලා බටර් මිල්ක් රසයම මේ විදිහට අපිට හදා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට විනාගිරි වෙනුවට දෙහි චුට්ටක් වුණත් එකතු කර ගන්න පුළුවන්. We use today fresh milk and vinegar, or if you like then you can add the lemon juice. It will have a similar buttermilk taste and feel. ඔන්න මම දැන් ලෑස්ති වෙන්නේ අපේ dry ingredients ටික ඔක්කොම එකට කවලම් කරගන්න. I'm trying to do now shifting all the our dry ingredients. cocoa powder ටිකත් එකතු කරගන්නවා. පිටි ටිකත් එකතු කරගත්තා. ඒ වගේම baking powder ටිකත් අපි දැන් එකතු කරගමු. baking powder ටිකත් එකතු කරගන්නවා. ඒ වගේම baking soda ටිකත් එකතු කරගන්නවා. We added baking powder and now I'm adding baking soda. ඒ වගේම ලුණු ටිකත් එකතු කරගන්නවා. And I'm now adding salt. ඔක්කොම ටික හොඳින් කවලම් කරගන්න. mix all together. මම දැන් මේ කවලම් කරගත්තු පිටි ටික හොඳට තුන් පාරක් හලා ගන්න. I'm shifting now all the dry ingredients. තුන් පාරකට වැඩි මේ පිටි ටික හලා ගන්න පුළුවන් ගොඩක් හොඳ. එතකොට හොඳට soft තිබුණු කේක් එකක් අපිට හදා ගන්න පුළුවන්. More than 3 times then you can make soft tender cake. අපි පිටි ටික තුන් පාරකට වැඩි හලා ගන්න. දැන් හලාගත්තු පිටි ටික පැත්තකට තියලා අපි ඊළඟ ingredients ටික අරගෙන කේක් එකේ ඉතුරු පියවරට යමු. Keep aside this dry ingredients and get our wet ingredients now. අපි දැන් butter ටික සීනි ටික හොඳට mix කරගමු. Now we are going to grind our wet ingredients. I'm adding butter, sugar, සීනි ටිකත් එකතු කරගන්න. දැන් හොඳට සීනි ටික butter ටික cream වෙනකම් beat කරගන්න. වටේ තියෙන ටිකත් හොඳට මේ වගේ එකතු කරලා අරගෙන ආයෙත් බීට් කරන්න. බටර් ටික සීනි ටික හොඳට ක්‍රීම් වෙනකම් බීට් කරගත්තා. දැන් බිත්තර මම මේ වගේ තුනම එකට කඩලා තියාගත්තට එක එක තමයි එකතු කරන්නේ. එක බිත්තරයක් කඩමු ගානේ එක විනාඩියක්වත් බීට් කරන්න ඕනේ. beat 1 egg for at least a minute. දෙවෙනි බිත්තර එකතු කරගන්නවා.
colour ටික එකතු කරගමු. Now for the red colouring. Let's mix. මම හිතන්නේ අපිට තව චුට්ටක් ඕන වෙයි colouring. මොකද ලස්සන පාටක් තාම ඇවිත් නැහැ. I think we need more colouring. දැන් අපි colouring ටිකත් එකතු කරගත්තා. බටර් මිශ්‍රණය මේ විදිහට අද රෝස පාට වගේ තිබුණාට කොකෝ පවුඩර් ටිකත් එකතු කරාට පස්සේ තමයි හොඳ ලස්සන රතු පාටක් එකතු වෙන්නේ. බටර් මිල්ක් ටිකත් එකතු කරගන්නවා. බලන්න හොඳට සෙට් වෙලා තියෙනවා. Now I'm adding butter milk. See, perfectly set. චුට්ට එකතු කරගන්න. හරි පොඩක් බීට් කරගන්න. මේ විදිහට චුට්ට බටර් මිල්ක් ටික ඔක්කොම එකතු කරගන්න. දැන් මම පිටි දෙක එකතු කරගන්නවා. චුට්ට පිටි එකතු කරගන්න. පිටි එකතු කරන වෙලාවට බීටරේ පාවිච්චි කරන්න නැතුව ඉන්න නම් තමයි හොඳ. This time don't use electric beater. Just use like this spatula or spoon. Don't add one time all the flour. Add it gradually. Mix it well. මේ විදිහට ටික පිටි එකතු කරගෙන අපේ ෆෙඩරල් කේක් එක හදාගමු. හැද නැති වෙන හොඳට පිටි ටික මිශ්‍ර කරගන්න. Make sure it's not any lump. දැන් අපි හදාගත්ත කේක් මිශ්‍රණය කප් කේක් ට්‍රේ වලට දාගමු. Now our red velvet cake batter is done. Now we'll put into the cake tray. Make sure it's not full of carb. Just three quarter like this enough. මෙන්න මේ විදිහට කප් කේක් එකේ ට්‍රේ එකේ 3 කාලක් විතර එන්න ඔයා බැටර් එක හොඳට පුරව ගන්න. It's very beautiful. Perfect batter. ඔන්න අපි ඔක්කොම කප් කේක් ට්‍රේ ටිකට බැටර් එක පුරව ගත්තා. දැන් අපි බේක් කරගන්න ලෑස්ති වෙමු. It's done. හදාගත්ත කප් කේක් ටික අපි මේ වගේ චුට්ටක් ටැප් කරගමු. ඒක තමයි අපිට තියෙන වාතය ඔක්කොම එළියට එන්නේ. බලන්න අපේ කේක් ටික කොච්චර ලස්සනට තියෙනවද කියලා. velvet cake ටික හතු පාට ලස්සනට දෙනවා. අපි දැන් බේක් කරගමු. Now we will tap like this and bake it. අපි දැන් හදාගත්ත කප් කේක් එක oven එකට දාලා බේක් කරගමු. අපි විනාඩි 15කට පස්සේ බලමු මේ වෙලාව ඔයාගේ oven එකේ උෂ්ණත්වය අනුව වෙනස් වෙන්න පුළුවන්. Let's bake now. දැන් විනාඩි 15ක් ගියා. අපි දැන් බලමු කප් කේක් ටික කොහොමද කියලා. කප් කේක් ටික එළියට ගන්න කලින් කප් කේක් ටික අරගෙන මෙන්න මේ වගේ පොඩක් ටූත්පික් එකක් ඇනලා චෙක් කරලා බලමු අතේ ඇලෙනවද කියලා. අපේ අතේ ඇලෙන්නේ නැහැ. ඒ කියන්නේ කප් කේක් ටික හොඳට බේක් වෙලා තියෙන්නේ. අපේ වෙලොත් කප් කේක් ටික හොඳට බේක් වෙලා තියෙන්නේ බලන්න. බේක් වෙලා අපි බලන්න හරියම ලස්සනට කප් කේක් ටික බේක් වෙලා තියෙනවා. අපි දැන් මේ හදාගත්ත කප් කේක් ටික හොඳට කූල් වෙන්න අරිමු. එතකල් අපි අපේ බටර් ක්‍රීම් ෆ්‍රොස්ටින් එක හදාගමු. frosting එක හදන්න මම අද අරගන්නවා butter gram 3යි. මේක cream cheese frosting. We need 100 gram of butter, icing chili gram 50යි, 200 gram of icing sugar, or powdered sugar. ඒ වගේම මම අරගෙන තියෙනවා cream cheese මේස හැඳ දෙකක්. We need 2 tablespoons of cream cheese. I'm just taking 2 tablespoons of cream cheese because of my family members, they don't like more creamy cheese flavor. And also we need 1 teaspoon of vanilla essence. වගේම අපිට vanilla තේ හැඳි එකක් ඕනේ කරනවා. ඊට අමතරව මම මේ වගේ 6 point star nozzle එකක් අරගෙන තියෙනවා. ඒ වගේම piping bag එකක් අරන් තියෙනවා pipe කරන්න. We need 6 point star nozzle and piping bag. Okay, now let's see how to make cream cheese frosting. අපි දැන් බලමු කොහොමද cream cheese frosting එක හදන්නේ කියලා. අපි මුලින්ම බටර් ටික එකතු කරගමු. add butter. බටර් ටික චුට්ටක් ලා පාටක් එනකම් බීට් කරගමු. බීට්
butter until it lighten. මගේ වටේ ටිකක් එකතු කරලා ගන්න. Let's all the butter. දැන් මම icing syrup ටිකත් එකතු කරනවා ටික ටික. Now I'm adding icing sugar gradually. Before beat the icing sugar, just mix like this. Icing syrup ටික beat කරන්න කලින් මේ වගේ පොඩ්ඩක් අවලක් කරලා ඉන්න. ඊට පස්සේ beat කරන්න. ඉන්න කෙනෙක් නම් icing syrup ටිකක් වැඩිපුර අරගන්න. මොකද වාගේ උෂ්ණත්වය අනුව මේ frosting එක හැදෙන විදිය වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දිය වෙන්න පුළුවන්. මම දැන් cream cheese ටිකත් එකතු කරගන්නවා. I'm adding now cream cheese. Clean around the bowl. මේ වගේ වටේට තියෙන ලයින් clean කරගන්න. දැන් මම vanilla essence ටික add vanilla extract. මේ වගේ තමයි අපේ cream cheese frosting එක තියෙන්න ඕනේ. Cream cheese frosting texture like this. Now we can decorate our red velvet cupcake. අපිට දැන් red velvet cupcake ටික decorate කරගන්න පුළුවන්. piping bag එක මේ වගේ කට තදින් අල්ලගෙන මෙන්න මේ වගේ තමන්ට හුරු අතට අරගෙන මම එකපාරටම කප්කේක් එක ඩෙකොරේට් කරන්න යන්නේ නැහැ. ඒ වෙනුවට මම චුට්ටක් මෙන්න මේ වගේ පොඩ්ඩක් මගේ පැටර්න් එක මේ වගේ වෙනම තැනක හරි ගස්ස ගන්නවා. දැන් මම කප්කේක් එක ඩෙකොරේට් කරන්න යන්නේ. මොනම ඩෙකොරේට් කරනවා. මෙන්න මේ වගේ වටේට. I'm now decorating my cupcake. Like this. Come up. You can use your favorite nozzle. මේ piping bag එකකින් හොඳට pipe කරනකොට වගේ අතට දැනෙන්න ඕනේ. ඒ icing එළියට යනවා කියලා. කේක් එකක් අරගෙන මම මේ විදිහට මේ වගේ හොඳට කුඩු කරගත්තා. Get one red velvet cupcake and crumb like this. චුට්ටක් ඉගෙන අපි cupcake එක decorate කරන්න හදන්නේ. Red velvet cake කොච්චර ලස්සනද කියලා. See how beautiful our red velvet cake. We can easily make it. Oh my goodness, it's so beautiful and gorgeous. හරිම ලස්සනයි. දැක්කම කන්න ආසයි නේද? බලන්න අපි කොයිතරම් පහසුවෙන් ලස්සනට අපේ red velvet cake එක හදාගත්තද කියලා. ඉතින් ඔයාලා මේ විදිහට red velvet cupcake එකක් ඔයගලන්ගේ පවුලයත් එක්ක එකතු වෙලා හදලා රස බලන්න. ඔයගලන්ගේ cupcake trays නැහැ කියලා එකට හිතන්නපා. මම ඊට කලින් කියලා දෙලා තියෙනවනේ අවල් නැතිවෙන්නේ කොහොමද හදන්නේ කියලා. මේ විදිහට සාමාන්‍ය අපි තේමන කෝකවල වුණ මේ විදිහට cupcake එකක් හදාගන්න පුළුවන්. ඉතින් හදලා බලලා මට ෆොටෝස් එවන්න කොහොමද කියලා කියන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ආය දවසක මේ වගේ රසවත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු. Manike, see how easy we made it? It's very delicious and so yummy and very perfect. You can make it easily at your home and enjoy with your family. Don't forget to tell me how it is. Share your ideas and views and comment it. Share with your friends. Please subscribe. We'll meet another video.